ආයුබෝවන් ළමයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ සියලු දෙනාම ඉතාමත් හොඳින් ඉන්නවා කියලා. අදත් වෙනදා වගේම සුබම සුබ අලුත් ආරංචියක්, නැවුම් ආරංචියක් අරන් තමයි ආවේ. ඒ තමයි පුතේ අපි අෂදි උසස් අධ්‍යාපන ආයතනය විසින් සංවිධානය කරන A level General English course එකේ ඒ විශේෂ පොත. මොකක්ද ඒ විශේෂ පොත? මං පෙන්නන්නම්. මෙන්න මේක. මං හිතනවා මේක පේනවා ඇති කියලා. General English course book එක අලුත් වෙලා තියෙනවා ළමයි. General English ඔයගොල්ලන්ගේ course book එක අලුත් වෙලා තියෙනවා. හරිද? එතකොට මේක මොකද්ද කියලා කිව්වොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා A level General English Target Questions and Answers by Dr. Avindu Shanesh Dissanayake. ඒ කියන්නේ පුතේ A level General English paper එක පාදක කරගනිමින් A level General English විෂයට අදාළව අනුමාන ප්‍රශ්න සහ ටාගට් ක්වෙස්චන්ස් අනුමාන ප්‍රශ්න සහ පිළිතුරු ඇතුළත් මා විසින් සකසපු විශේෂ පොත. ඉතින් මේකේ කන්ටෙන්ට් එක ගැන මම පොඩි පැහැදිලි කිරීමක් කළොත් එහෙම, කන්ටෙන්ට් එක ගැන කිව්වොත් එහෙම, basic English tenses worksheet, prepositions worksheet, modal verbs, adverbs මේ ආදී වශයෙන් ඕගොල්ලන්ගේ ජෙනරල් ඉංග්‍රීසි විෂය නිර්දේශය ආවරණය වන පරිදි මේ අනුමාන ප්‍රශ්න සහ පිළිතුරු ඇතුළත් විශේෂ මගේ නිබන්ධය නැත්තම් පොත සම්පාදනය කරලා තියෙනවා. ඉතින් මම හිතනවා 2024 ළමයිටත් ඇත්තටම මේක ලොකු රුකුලක් වුණා. ඔවුන් මාත් එක්ක ඔවුන්ගේ අදහස් බෙදාගත්තා. ඉතින් මම හිතනවා 2025, 2026, 2027 ආදී වශයෙන් ඒ ඒ වර්ෂවල උසස් පෙළට මුහුණ දෙන දරුවන්ට ජෙනරල් ඉංග්‍රීසි විභාගයට නැත්තම් ජෙනරල් ඉංග්‍රීසි විෂයට මේක ලොකු අත්වැලක් වෙයි කියලා. ඉතින් මේ පොත ලබා ගන්න පුළුවන් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ 074 332 28 62 කියන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න A level General English අනුමාන ප්‍රශ්න පත්‍ර පොත කියලා. ඉතින් ඒ හරහාත් ඔබට මේ පොත ඔයගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාව තියෙනවා පුතේ. හරිද? එහෙනම් ආයුබෝවන්.